අයිබෝන් ඔයාලට. ඉතින් අද මෙහි ඉරිදා දවසක්. ඉතින් නිවාඩු දවසේ කියලා නෑ. ගොඩක් කට්ටිය පාක් එකට ඇවිල්ලා උදෙන්ම එක්සර්සයිස් කරන්න පටන් අරන් තියෙන්නේ. ඔයාලට පේනවද දන්නේ අතන එක්සර්සයිස් කෝන් එක අර ගිය පාර වීඩියෝ එකේ මම පෙන්නුවේ. හැබැයි අපි දෙන නම් උදෙන්ම හැරුණේ මේ නිවාඩු දවසේ එළියට ගිහිල්ලා බ්‍රෙක්ෆාස්ට් අරන් එන්න කියලා හිතාගෙන. අපි දෙන්නම ආස කරන මේ සිංගප්පූරුවේ ට්‍රැඩිෂනල් බ්‍රෙක්ෆාස්ට් එක සර්ව් කරන තැනක් තියෙනවා මේ ළඟම. ඉතින් ඒ පැත්තේ ගිහිල්ලා එන්න තමයි හිතාගෙන ඉන්නේ. ඒත් එක්කම මේ ඔයාලත් එක්ක ඉන්ටරෙස්ටිං දෙයක් තියෙනවා තව ෂෙයා කරගන්න. එහෙනම් යන ගමන්ම කතා කරමු. ඔයාලට පේනවද දන්නේ මේ මෙතන තියෙන්නේ මේ දිගටම තියෙනවා ඇත්තටම. මේ තියෙන ජම්බු ගස්. මේ වගේ මේ පළතුරු ಜಾති ගොඩක් පවන්නේ පොඩි පොඩි සත්තුන්ට කුරුල්ලොන්ට එහෙම කන්න තමයි. සාමාන්‍ය මිනිස්සුන්ට කඩන්න තහනම් මේවා. ඒ කඩන්න තහනම් වෙන තව හේතුවක් තමයි මිනිස්සු කඩන්න ගිහිල්ලා මේවා ගොඩක් වෙලාවට මේ අතු වලට එහෙම ඩැමේජ් වෙලා ඉතින් එක එක ලෙඩ හැදෙන්න පුළුවන් කියලාත් කියනවා. ගොඩ මේ ජම්බු වැටිලා බිම. මේක නම් ගෙඩි අඩුයි. ඉතින් කුරුල්ලා වගේ පොඩි පොඩි සත්තු මේ හරිය සෑහෙන්න මේ ඉන්නවා. ඇහෙනවද දන්නෙත් නෑ ඔයාලට කුරුල්ලොන්ගේ සද්දේ. අපි දැන් මේ ඕවර්හෙඩ් බ්‍රිජ් එකක් උඩින් යන්නේ එහා පැත්තට. මේ අඩින් යන්නේ මෙහෙ එක්ස්ප්‍රස් වේ එකක්.
මං කිව්වා ඔයාලත් එක්ක මේ ඉන්ටරෙස්ටිං දෙයක් ෂෙයා කරගන්න ඕනේ කියලා. කලින් වීඩියෝ එක බැලුවා නම් ඔයාලට මතක ඇති මම කිව්වා මේ මෙහෙ කොවිඩ් කේසස් දැන් එතන සෑහෙන කන්ට්‍රෝල් කරලා තියෙන්නේ නැත්තරම නැති ගන්නට වගේ කියලා. ඉතින් මට හිතුණා ඔයාලට ඉන්ටරෙස්ටිං වෙයි කියලා කිව්වොත් මෙහෙ ඒ කියන්නේ කොවිඩ් පොසිටිව් කේස් එකක් හම්බුනහම එයාලත් එක්ක ආශ්‍රය කරපු කට්ටිය හොයාගන්නේ කොහොමද කියලා මේගොල්ලෝ ඒ විස්තර ඒ දැනගන්න කොහොමද කියලා ඔයාලත් එක්ක ෂෙයා කරගත්තොත් ඔයාලට ඉන්ටරෙස්ටිං වෙයි කියලා. ඉතින් මෙහෙ ඒ කියන්නේ ගිය අවුරුද්දේ මාර්තු වල මේ කොවිඩ් ස්ප්‍රෙඩ් වෙන්න පටන් ගත්තත් එක්කම වගේ මෙහෙ ඉන්ට්‍රොඩියුස් කරා මොබයිල් ඇප්ලිකේෂන් එකක්. ඒකට කියන්නේ Trace Together app කියලා. ඉතින් ඒ app එක වැඩ කරන්නේ Bluetooth හරහා. ඉතින් Bluetooth on කරලා තියෙනවා නම් ෆෝන් එකේ app එක download කරලා තියෙනවා නම් ඒක automatically මේ connect වෙනවා අපි වටේ ඉන්න කට්ටියගේ ඒ app එකත් එක්ක. ඉතින් දැන් මේ මගේ වටේ ඉන්න කට්ටිය මාව පහු කරගෙන යන කට්ටිය එයාලගෙත් මේ app එක තියෙනවා නම් ඒගොල්ලන්ගේ Bluetooth on කරලා තියෙනවා නම් එතකොට ඒ app එක හරහා රෙකෝඩ් වෙනවා. ඒගොල්ලෝ අපි කාවද ආශ්‍රය වුණේ කොච්චර දුරකින්ද ඒගොල්ලන්ව ආශ්‍රය වුණේ ඒ වගේ විස්තර රෙකෝඩ් වෙනවා. මම මේ ඔයාලට සරලවම කියන්නේ මේ ඉතින් මොබයිල් ඇප් එකකටත් ඒ පාටි කාලයකට පස්සේ ඒගොල්ලෝ තව ටෝකන් එකකුත් ඉන්ට්‍රොඩියුස් කරා. ඉතින් සමහර වයසක කට්ටිය ඉන්නවා මොබයිල් ෆෝන්ස් පාවිච්චි කරන්නේ නැති කට්ටිය. ඒ කට්ටියටයි ඒ කියන්නේ ඇප් එක මොබයිල් ෆෝන් එකේ තියාගන්න කැමති නැති කට්ටිය බේසිකලි. ඉතින් ඒ වගේ කට්ටියට ඒගොල්ලෝ ටෝකන් එකකුත් ඉෂුව කරා. ඕන කෙනෙක්ට ඒ ටෝකන් එක අරගෙන ෆෝන් එකේ වෙනුවට ඒ ටෝකන් එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඊටත් අමතරව මේ තව මෙහෙ දැන් මේ අපි කන්න යන තැන වේවා අපි shopping mall එකකට ගියත් shopping mall එකක් ඇතුලේ තියෙන තව shop එකකට ගියත් කොහෙට ගියත් ඒගොල්ලන්ටම unique වෙච්ච QR code එකක් issue කරලා තියෙනවා. ඉතින් අපේ Trace Together app එකේ තියෙනවා QR code scanner එකක්. ඒක on කරලා අපිට මේ කෝඩ් එක ස්කෑන් කරලා චෙක් ඉන් වෙන්න පුළුවන් ඒ තැන්වලට. එහෙම චෙක් ඉන් වුණාම ඒ වෙලාව රෙකෝඩ් වෙනවා. එතකොට අපිට එතනින් එළියට එද්දී ආයේ චෙක් අවුට් වෙන්න පුළුවන්. එතකොට ඒකේ ඒ සිස්ටම් එක හරහා රෙකෝඩ්ලා තියෙනවා අපි කොච්චර වෙලාවක් මේ තැන ඉඳලා තියෙනවද කියලා. ඉතින් එහෙම වුණාම හිතන්නකො දැන් next week එකේ කවුරු හරි හදිස්සිය හරි කොවිඩ් පොසිටිව් වුණා. එහෙම වුණාම මේ එයාලගේ ඩීටේල්ස් ට්‍රැක් කරගෙන යද්දී එතකොට ඉක්මනින්ම අඳුන ගන්න පුළුවන් ඒගොල්ලෝ කාත් එක්කද මේ ළඟින්ම ආශ්‍රය කරලා තියෙන්නේ. ඉතින් කොච්චර දුරකින්ද ආශ්‍රය කරලා තියෙන්නේ. ඉතින් ඒ ඇප් එක හරහාම මේ ඒගොල්ලන්ට නොටිෆිකේෂන්ස් හරි මේ ඇලර්ට්ස් යවන්න පුළුවන්. මේ එහෙම එක්ස්පෝෂර් එකක් වෙලා තියෙනවා කියලා අනිත් කට්ටියට. ඉතින් කියන්න ඕන දෙයක් තමයි මේ වගේ ඇප් එකක් ඇත්තටම ඉන්ට්‍රොඩියුස් කරාම මිනිස්සුන්ගේ සහයෝගය අත්‍යවශ්‍යමයි මේ වගේ ඇප් එකක් සාර්ථක වෙන්න. මොකද මේ මිනිස්සු තමයි ඒගොල්ලන්ගේ ෆෝන් එකේ ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. එයාලා තමයි මැනුවලි ස්කෑන් කරලා යන්න ඕනේ ඒ තැන්වලට. ඉතින් මිනිස්සුන්ගේ සහයෝගය ඉක්මනට ලැබුණාම මේ වගේ දෙයක් ඉක්මනට සාර්ථක කරගන්න පුළුවන්. ඉතින් මේ මුලදී මේක ඉන්ට්‍රොඩියුස් කරලා දීපු කාලෙදී මේ මම දැක්ක ගොඩාක් එන්ෆෝස්මන්ට් ඔෆිසර්ස්ලා හැමතැනම වගේ දාලා තිබුණා මේ තැන්වලට යද්දී ඒගොල්ලෝ චෙකින් වෙලාද යන්නේ කියලා බලන්න. ඉතින් දැන් නම් එච්චරම නැහැ. ගොඩාක් අඩුයි එන්ෆෝස්මන්ට් ඔෆිසර්ස්ලා ඉන්නවා. ලොකු ඒ කියන්නේ shopping malls වලට ගියද්දී නම් සෑහෙන දකින්නවා. ඒ වුණාට මේ හැමතැනම වගේ දැන් දකින්න නැහැ. මොකද ගොඩක් මිනිස්සු තේරුම් අරගෙන තියෙනවා මේ ඇප් එක පාවිච්චි කරන්නේ එයාලගෙම හොඳට සහ එයාලගේ වටේ ඉන්න කට්ටිය ආරක්ෂා කරගන්න තියෙන වැදගත්කම හින්දා කියලා. ඉතින් මේ ඒක හින්දා මේ මිනිස්සුන්ගේ සහයෝගය තිබ්බ එක මම හිතනවා මේ ඒවල් ගොඩක් කන්ට්‍රෝල් කරගන්නත් ලොකු වාසියක් වුණා කියලා. හරි නේද කිව්වා? හරිලු හරි.
ඒරියා එක මේ neighborhood center එකක්. ඉතින් ගොඩක් shops එහෙම තියෙනවා. laundry shops, stationery shops, grocery shops ගොඩක් මේ හරිය තියෙනවා. ඉතින් සෑහෙන කට්ටිය මෙතනට මේ හරියට එනවා බඩු ගන්න. මේ තියෙන self service laundry එකක්. මේවට coins දාලා මේ රෙදි හොද ගන්න පුළුවන්. washing and drying දෙකම තියෙනවා ඒවයේ. ක්ලිනික් එකක් තියෙනවා. චේතිය ඔඩර් කරන්න. ෂොප් එකට දැන් ඇවිල්ලා ඉන්නේ අපි. මේ තියෙන මෙතනින් තමයි අපි ඔඩර් කරන්නේ. චේතිය ඔඩර් කරනකම් මං ගිහලා ටේබල් එකක් හොයාගන්නම්. මෙතන හොඳයි වගේ අපි දෙන්න විතරයිනේ. රික්වෙස්ට් එක නම් දැන් ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මෙතන මේ ටෝස්ටඩ් පාන් තියෙනවා. තව අපි ටී දෙකක් ගත්තා. මෙහෙත් ටී වලට තේ කියලා කියනවා. තව තියෙනවා මෙතන මේ half boiled eggs තියෙනවා. මේවා සෙට් එකක් විදිහට තමයි සාමාන්‍යයෙන් එන්නේ. වෙන වෙනම ගන්නත් පුළුවන් ඇති. සාමාන්‍යයෙන් එක්කෙනෙක්ට eggs දෙකක් හම්බ වෙනවා ඒ සෙට් එකට. මේ පාන් එක ඇතුලේ තියෙනවා මේ ලොකු බටර් කෑල්ලක් දාලා තියෙනවා. ඒත් එක්කම මේගොල්ලෝ මේ ජෑම් එකක් ගන්නවා. ඒකට කියන්නේ කායා ජෑම් කියලා. ඒක කොකනට් වලින් හදන ජෑම් එකක්. මම විස්තරේ පහලින් දාන්නම්. චේතිය තමයි මේ වැඩේට නම් එක්ස්පර්ට්. ඒකින් තමයි යාටම දෙනවා කරන්න කියලා. Trust me. මේකට මික්ස් කරන්න තව ಜಾති දෙකක් තියෙනවා. ඒ දෙකත් ගිහිල්ලා ගේන්න වෙන්නේ. ඔව් මං ගිහිල්ලා ගන්නවා. රයිට්. එහෙනම් ඒ දෙකත් ආවම ඔයාලට පෙන්නන්නම් කොහොමද
බ්‍රෙක්ෆාස්ට් එක ගන්න කියලා. මේ තියෙන්නේ pepper. මේ තියෙන්නේ dark soy sauce. මේ දෙකෙන්ම පොඩ මික්ස් කරනවා. සමහරු නම් මේ පාන් එකත් කට්ටිය ඩිප් කරලා කනවා කියලා කියනවා. එක්ක එග් එකේ නැත්නම් කොෆි එකේ. අපි දෙන්න නම් වෙන වෙනම කන්න තමයි කැමති. සාමාන්‍යයෙන් මේ කෑම අපේ ටේබල් එකට එනකම් මාස්ක් එක ගලවන්න බෑ. දැන් නම් අපිට ගලවලා කන වෙලාවේ ඉඳ දැන් ගලවලා රෙඩි වෙන්න පුළුවන් අපිට. එහෙනම් අපි දැන් කන්න තමයි ලෑස්ති වෙන්නේ. සේදිය නම් වැඩේ පටන් අරන් තියෙන්නේ. හරිම සිම්පල් බ්‍රෙක්ෆාස්ට් එකක් මේක. ඉතින් ඕන කෙනෙක්ට එන්ජොයි කරන්න පුළුවන්. එහෙනම් කාලි ඉවරලාම ඉතුරු ටික කතා කරමු. අපි දැන් කාලි ඉවරයි. යන්න කලින් පොඩි ටුවර් එකක් දීලා යන්න ඕනි කියලා හිතුවා. මෙතන මේ ලෝකල්ම ස්පොට් එකක් මේ හරිය තියෙන. මේ බලන්න මේ හැම තැනම නෝටිසස් දාලා තියෙනවා හැමෝම දැනුවත් කරන්න. මේ වගේ තැන්වලට කියන්නේ ඉකොනොමි රයිස් කියලා. දැන් නම් කෑම අඩුයි. මේ සාමාන්‍ය ලන්ච් වෙලාවට සෑහෙන කෑම ಜಾති තියෙනවා එතන. තාම උදේවරුව හින්දා සමහර shops වහලා තියෙන්නේ. මේ කොෆි ෂොප් එකට ආවහම අපි අනිවාර්යෙන් එන තැනක් තියෙනවා. මේ බලන්නකො මොනවද තියෙන්නේ කියලා. Dopo. Mana dopo? Ada apa? ගමුනේ ගෙඩිය. දාගන්නකො මං පෙන්නන්න ඉතුරු ටික. මේ කොරියන්ඩර් මේ මුරුංගා කොළ මේ මොකද සමහර සුපර් මාකට්ස් වල මේ වගේ මේ කෑම ගන්න අඩුයි. ගොඩක් දේවල් තියෙනවා ඒ වුණාට මේ හැමදේම වගේ නම් ගන්න බෑ. මේ මෙතනක් තියෙනවා මේ QR කෝඩ් එකක්. චෙක් ඉන් වෙලා යන්න පුළුවන් ඇතුළට. Manyoka? Manyoka? Manyoka apa? Apa? Mate Pak.
ලංකාවේ කෑමවල නම් අඩුවක් නැහැ ඕන දෙයක් අරගෙන උයන්න පුළුවන් අපිට. මේ හැමදේම වගේ තියෙනවා මොකද මේවා ඉන්දියාවලින් එනවා. මේ local vegetables. ඉතින් මේ සුපර් මාකට්ස් වල නැති වුණත් ගොඩක් වෙලාවට මේ වගේ ඉන්දියන් ෂොප් එකකට ආවොත් අපිට ඕන දෙයක් ගන්න පුළුවන්. ගත්තද? ඔව් ගත්තා නෝනේ. ගත්තා හරි එහෙනම් ආයේ යන් ගෙවල් පැත්තට. මේ පොඩි මේ children's play area එකක් මෙතනක් තියෙනවා. අම්මලා තාත්තලා මේ හරියට කන්නාවහම පොඩි කට්ටිය එහෙම පොඩ්ඩක් එක්කගෙන ඇවිල්ලා සෙල්ලම් කරවලා එහෙම යනවා. ඔයාලට පේනවා ඇති මේ ලංකාවේ ඉරිද පොළ වගේ තමයි මේ පැත්තේ. සෑහෙන shops තියෙනවා. පොඩි පොඩි දේවල් යාලා විකුණන ඇඳුම් තියෙනවා සේල් දාලා. එන ගමන් කතා කර ආපු හින්දා මට මේ හරිය පෙන්වන්නත් බැරි වුණානේ ඔයාලට. මේක තවත් පබ්ලික් පාර්ක් එකක් තමයි. මෙතන මේක නම් ටිකක් ලොකුයි අතර මේ හරිය තියෙනවා මේ බාස්කට් බෝල් කෝට් එකක් තිබ්බා. මේ ගොඩක් ස්පේසස් තියෙනවා සෙල්ලම් කරන්න. මේවත් ඕන වෙලාවක ඕන කෙනෙක්ට ඇවිල්ලා සෙල්ලම් කරන්න පුළුවන්. මේ ඉතින් පැල හිටවලා තියෙන්නේ මේ. මේ වගේ තැන් නම් හොඳටම මේන්ටේන් කරනවා මෙහෙන්. තවත් children's play area එකක්.
අපි දැන් ආයෙ ඇවිදගෙන යනවා ගෙවල් පැත්තට. එහෙනම් ඒත් එක්ක ඉතින් මේ වීඩියෝ එකත් අදට ඉවර කරන්න කියලා හිතුවා. ආයෙත් එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.